ඔය කට්ටිය දන්නවා ඇති අපි වෙබ්සයිට් එකකුත් ලොන්ච් කරා shanstore.lk. ඉතින් 11/11 සේල් එකට අපි ඔෆර්ස් කිහිපයක් ගෙනල්ලා තියෙනවා. මෙතන තියෙන අයිටම්ස් වලට අපි ෆ්‍රී ෂිපින් දාලා දෙනවා. මේ සේල් එක පටන් ගන්නෙ නොවැම්බර් 10 වෙනිදා ඉඳන් නොවැම්බර් 12 වෙනිදා වෙනකන් ඔයාලට දාන්න පුළුවන් වෙබ්සයිට් එක හරහා ඔඩර්ස්. වෙබ්සයිට් එක හරහා දාන ඔඩර්ස් වලට විතරයි මේ ඔෆර් එක හම්බෙන්නේ. කෑෂ් ඔන් ඩෙලිවරි ඒවාට හම්බෙන්නේ නැහැ. කොකෝ පේමන්ට්, පේසි පේමන්ට්, ඒ වගේම බැංක් ඩිපොසිට් කරන ඒවාට ෆ්‍රී ෂිපින් හම්බෙනවා මේ අයිටම් සෙට් එකට විතරයි. ඉතින් අයිටම් සෙට් එකක් තියෙනවා මං ගාව NCP 218. මෙන්න මේ කූලින් පෑඩ් එක ඔයාලට ගන්න පුළුවන් ෆ්‍රී ෂිපින් ඔෆර් එක යටතේ. ඒ වගේම තව කූලින් පෑඩ් මොඩල්ස් දෙකක්ම තියෙනවා. මිකිසෝ බ්‍රෑන්ඩ් එකේ NCP 211. මෙන්න මේ කූලින් පෑඩ් එකත් ගන්න පුළුවන් ෆ්‍රී ෂිපින් ලංකාවේ ඕන තැනකට ඩෙලිවර් කරනවා. ඒ වගේම N99 කියන මොඩල් එක මේ කූලින් පෑඩ් එකත් ෆ්‍රී ෂිපින් යටතේ ඔයාලට ඕඩර් කරන්න පුළුවන්. ඒ වගේම හැමෝම හොයන හැමෝම කැමති කීබෝඩ් එක K32C colour keyboard එක. මේකේ කලර්ස් එක්ක තමයි එන්නේ. සුදු පාට මේ විදිහේ කී සෙට් එකක් එක්ක එනවා. මේකත් ඔයාලට ෆ්‍රී ෂිපින් ගන්න පුළුවන් කිසිම ඩෙලිවරි ගාස්තුවක් නැතුව. ඒ වගේම මිලි ඇම්පියර් 20000 පවර් බැංක් එක Aspro A336. මෙන්න මේ පවර් බැංක් මොඩල් එකත් ඔයාලට අපෙන් ඕඩර් කරන්න පුළුවන් ෆ්‍රී ෂිපින් ඔෆර් එක යටතේ. ඉතින් ඕඩර් එකක් දාන්නේ කොහොමද කියලා මම දැන් ඉක්මනට පෙන්නන්නම්. ඔයාලා මුලින්ම යන්න ඕනේ shanstore.lk website එකට Google එකට ගිහලා සර්ච් කරලා යන්න. 11/11 සේල් එකට අදාළ අයිටම් ලිස්ට් එක ඔයාලට බලන්න පුළුවන්. අපේ shanstore.lk අපේ වෙබ්සයිට් එකට යන්න. ගිහිල්ලා හෝම් පේජ් එකේම මේක ටිකක් පහතට යන්න. එතකොට බෙස්ට් සෙලින් ප්‍රොඩක්ට්ස් කියන කැටගරි එක යටතේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන 11/11 සේල් එකට අයත් වෙන අයිටම් සෙට් එක. ඉතින් මෙතනින් ඔයාලට ලේසියෙන්ම පුළුවන් මේ අයිටම් ඇඩ් ටු කාට් කරගෙන ඕඩර් එකක් දාන්න, නැත්තම් කෙලින්ම බයි කරන්න පුළුවන්. මෙතන තියෙනවා 11/11 සේල් එකට අයත් වෙන අයිටම් සෙට් එක ඔක්කොම. මං එක අයිටම් එකක් ඔයාලට පෙන්නන්නම් කොහොමද ගන්නෙ කියලා. මේ කීබෝඩ් එක ගන්නෙ කොහොමද කියලා අපි බලමු. K32C එක. මෙතන කීබෝඩ්ස් කියන කැටගරි එකේ මේ ඊතලය ක්ලික් කරන්න. එතන RGB gaming keyboard කියන එකට යන්න. මේ ටිකක් පහතට ගියට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් K32C කියන කීබෝඩ් එක මෙන්න මෙතනින් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක ටිකක් පහතට එන්න. මේකේ ප්‍රයිස් එක දැන් යන්නේ මෙන්න මේ ගාන තමයි. මේ ටිකක් පහතට ආවට පස්සේ add to cart option එක ක්ලික් කරන්න. එතකොට මේක ඔයාගේ කාට් එකට ඇඩ් වෙනවා. ඉතින් මේ වගේ අනිත් අයිටම්ස් උත් ඔයාට කාට් එකට ඇඩ් කරගන්න පුළුවන්. පවර් බැංක් එහෙමත් මෙතනින් ඔයාට බලන්න පුළුවන්. ෆෝන් ඇක්සසරීස් කියන කැටගරි එකේ මේ ඊතලය ක්ලික් කරාට පස්සේ පවර් බැංක් කියන එකට ගියොත් ඔයාට පවර් බැංක් ස්ටොක් අවైలබල් තියෙන ඒවා මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේ පාර ෆ්‍රී ෂිපින් දෙන්නේ 11/11 එකට මිලි ඇම්පියර් 20000 පවර් බැංක් එකට තමයි. මේකත් ඔයාට පුළුවන් ඇඩ් ටු කාට් ඔබලා කාට් එකට දාගන්න. ඊට පස්සේ ඔයා කාට් එකට යන්න ඕනේ. ගිහිල්ලා view cart කියන එක ඔබන්න. මෙතන ඔයා කූපන් කෝඩ් එකක් ගහන්න ඕනේ. කූපන් කෝඩ් එක ගැහුවොත් විතරයි ඔයාට ෆ්‍රී ෂිපින් ඔෆර් එක හම්බෙන්නේ. නැත්තම් ඩෙලිවරි ගාස්තුව 400ක් ඇඩ් වෙනවා. කූපන් කෝඩ් එක තමයි 11/11 sale කියලා ඔයා ටයිප් කරන්න ඕනේ. 11.11 සේල්. 11/11 සේල් කියලා ටයිප් කරන්න. 11/11 සේල් කැපිටල් හරි සිම්පල් හරි කමක් නෑ ටයිප් කරන්න ඕනේ. එක ඒවා හතරක් එනවා 11/11 කියද්දි. ඊට පස්සේ ඇප්ලයි කූපන් කියන එක ක්ලික් කරන්න. එතකොට කූපන් කෝඩ් එක මෙන්න මේ විදිහට ඇප්ලයි වෙනවා. එතකොට ඔයාට ෆ්‍රී ෂිපින් තමයි යන්නේ. කූපන් කෝඩ් එක මේ විදිහට ඇප්ලයි වෙලා මෙතන ෂිපින් කොස්ට් එකත් ඇඩ් වුණොත් ඔයාට ප්‍රයිස් එක වැඩි වෙනවා. දැන් ෂිපින් කොස්ට් එක නැතුව තමයි ඔයාට ඕඩර් එක දාන්න පුළුවන් වෙන්නේ. ඉතින් ෆ්‍රී ෂිපින් ඔෆර් එක තියෙන මේ අනිත් අයිටම්ස් උනත් ඔයාට කාට් එකට ඇඩ් කරගෙන එකපාර පේමන්ට් එක කරන්න පුළුවන්. ඩෙලිවරි ගාස්තු ඇඩ් වෙන්නේ නැහැ. මෙතන proceed to checkout කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාගේ විස්තර ටික මෙතනින් පුරවන්න තියෙනවා. මේක ටිකක් පහතට ආවට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයා ගන්න අයිටම්ස් ටික, ඒ වගේම කූපන් කෝඩ් එක මෙතනින් ඇඩ් වෙලා තියෙනවා 11/11 sale කියලා. රුපියල් 400ක් ඩෙලිවරි ගාස්තු අඩු වෙලා තමයි ෆ්‍රී ෂිපින් ඔෆර් එකෙන් යන්නේ. ඉතින් ඔයාට මෙතනින් අපිට ඩිරෙක්ට් බැංක් ට්‍රාන්ස්ෆර් එකක් දාන්න පුළුවන්, නැත්නම් පේසි පේමන්ට් හරහා, කොකෝ පේමන්ට් හරහා පේමන්ට් එක කරන්න පුළුවන්. ඉතින් මේ ෆ්‍රී ෂිපින් ඔෆර් එක තියෙන්නේ මේ ඔප්ෂන් තුනට විතරයි. කෑෂ් ඔන් ඩෙලිවරි ඔයාට ෆ්‍රී ෂිපින් ගන්න බැහැ. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ විස්තර ටික දාලා මෙතනින් ප්ලේස් ඕඩර් කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ අපිට WhatsApp message එකක් දාන්න ඕඩර් එකක් ප්ලේස් කරා කියලා. ඉතින් 11/11 සේල් එක තියෙන්නේ නොවැම්බර් 12 වෙනකන් විතරයි මේ අයිටම්ස් ටිකට ඔයාට ෆ්‍රී ෂිපින් ඔෆර් එක යටතේ ඔයාගේ ගෙදරටම ගෙන්න ගන්න. ඉතින් ඔෆර් එක ඉවර වෙන්න කලින් ඉක්මනට අපේ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඕඩර් එකක් දාන්න..